ආයිබෝන් කියලා පිළිගන්නවා දිල්ෂාරු YouTube channel එකට මගේ ආදරණීය යාළුවෝ හැමෝම ඉතින් ඔන්න අදත් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලත් එක්ක එකතු වෙන්න. ඉතින් ගොඩක් ආදරේ කියලා කියනවා. ඉතින් මාව subscribe කරලා මට support එක දෙන මගේ යාළුවෝ හැමෝටම. ඉතින් ඔන්න මේ දවස් ටිකේම මම ඔයගොල්ලන්ට laptop වල videos අරගෙන ආවා prices එහෙම. ඉතින් ගොඩක් කට්ටිය අහලා තිබ්බා මේ මම ඒව ගෙනාවේ ඔක්කොම ඉතින් used laptop වල price තමයි ඔයගොල්ලන්ට අරගෙන ආවේ. ඉතින් මගේ යාළුවෝ ගොඩක් අහලා තිබ්බා WhatsApp එකේ එහෙමත් chat කරලා තිබ්බා කෝ brand new ඒවා නැත්නම් අපිට brand new ඕනේ used ඒවා වගේ නෙවෙයි. ඉතින් අපිට brand new එකකුත් ගන්න ඕනේ කියලා මගේ යාළුවෝ ගොඩක් අහලා තිබ්බා. ඉතින් ඔන්න මේ වීඩියෝ එක brand new laptop හොයන යාළුවන්ට නවීනතම පරිගණකා උපාංක විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD Computers අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions. ඉතින් ඔන්න brand new lap හොයන මගේ යාළුවන්ට ඔන්න ඉතින් මම අරන් ආවා අද brand new lap model තුනක් තියෙනවා ඔන්න අරන් ඇවිල්ලා මම ඔයගොල්ලෝ වෙනුවෙන්. ඉතින් මේ වීඩියෝ එකේදී අතම කියනවා මම ඔයාලට laptop වල ගොඩක් විස්තර අරගෙන එන්නේ නැහැ. prices තමයි අරගෙන එන්නේ. ඔයගොල්ලෝ ගොඩක් අහලා තිබ්බේ price කොහමද කියලා. ඉතින් කට්ටිය brand new lap තියෙනවද price කොහමද මොන වගේ price range වලද යන්නේ කියන විස්තර තමයි ඉතින් අහලා තිබුණේ. ඉතින් ඒකින්ද ඔන්න මම අදන් අරන් ආවේ brand new lap වල මිල ගණන් විතරයි. ගොඩක් විස්තර නැහැ. ඒ කියන්නේ specification lap වල අරන් ආවේ නැහැ. ඒව මම ඉස්සරහට අරන් එන්නම්. ඉතින් මුලින්ම තියෙන්නේ Dell lap එකක්. Dell එකක් තියෙනවා අපිට Dell Pentium 10 gen lap එකක් තියෙනවා ඔයාලට ගෙනල්ලා මේක MD එකට ආවම ඔයාලට මිලදී ගන්න පුළුවන් මේ දවස්වල තියෙන lowම budget brand new lap එක තමයි Dell 10 gen එක. Pentium 10 gen එකක් 4GB RAM තියෙනවා DDR4 4GB RAM ඒ වගේම 1TB normal HDD hard එකක් එක්ක තමයි මේක ඇවිල්ලා තියෙන Dell එක. ඉතින් ඒ ලැප් එක ඔයාලට මිලදී ගන්න පුළුවන් 1.5 1,50,000ක් වගේ මිලකට ඔන්න මේ දවස්වල මිලදී ගැනීමේ හැකියාව තියෙනවා Dell එක. ඉතින් ඒ ලැප් එක ඔයාලට brand new warranty එකත් එක්ක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා Dell Pentium 10 gen lap එක. ඊළඟට තියෙන්නේ ඒකත් Dell එකක්මයි. ඔන්න ඉතින් ඒක කියන්න ඕනේ ඒක 10 ඒකත් i3 එකක්. Dell i3 11 gen lap එකක් තියෙනවා. ඔන්න ඇවිල්ලා මේකත් ඔයාලට මේ දවස්වල brand new මිලදී ගන්න පුළුවන් lap එකක් තමයි i3 11 gen. ඒකත් ඔයාලට RAM එක ගත්තොත් 4GB RAM එකක් ඇවිල්ලා තියෙනවා 4GB DDR4 4GB RAM ඒ වගේම තමයි 1TB normal HDD hard එකක් එක්ක තමයි මේක තියෙන්නේ මේක. ඉතින් ඒකත් ඔයාලට මේ දවස්වල මිලදී ගන්න පුළුවන් brand new. ඒකේ වටිනාකම තියෙන්නේ 1,80,000ක් තමයි ඔන්න වටිනාකම තියෙන්නේ මේ දවස්වල යන normal brand new price. හොඳේ මේවා brand new price තියෙන්නේ. ගොඩක් කට්ටිය මේ සමහර කට්ටිය මම අර used ඒවා එහෙම ඔයගොල්ලන්ට වීඩියෝස් දැම්මාම සමහරු කිව්වා price වැඩි බුදු අම්මෝ කියලා. ඉතින් එහෙම තමයි මේ දවස්වල ඔයගොල්ලෝ දන්නවනේ අර set එක අපි එලවන්න try කරපු set එක. ඉතින් ඒගොල්ලෝ මේ රට කෑව කියලා දන්නවනේ. උන් තමයි මේවට හේතු වෙලා තියෙන්නේ. ඉතින් ඒක අපිට කරන්න දෙයක් නැහැ. අපිට දෙන්න පුළුවන් අඩුම price එකට අපි ඔයගොල්ලන්ට lap අරගෙන එනවා. ඉතින් ඒක කියන්න ඕනේ. ඒ කියන්නේ ඉතින් තා මොඩලයක් තියෙනවා බලමු ඒක මොකක්ද කියලා බලමු. ඉතින් ඔන්න අන්තිමට ඉන්න මෙන්න මෙයා තමයි ඉතින් superior. ඉතින් ඔන්න superior අරන් ආපු brand new ඔයාලට heavy වැඩ වලට ඉතින් ඔන්න ගෙන ආපු එක්කෙනෙක්. මෙයා Ryzen 5 5500U මෙයා මොඩල් එක HP එක Ryzen 5 එකක්. ඔන්න මේක superior lap එකක්. ඉතින් ඔන්න ඔයාලට brand new ගන්න පුළුවන්. මෙයා DDR4 8GB RAM වෙනවා. ඒ වගේම තමයි 512 M.2 NVMe drive එකක් එක්ක තමයි ඔන්න මෙයා එන්නේ. ඉතින් ඔයාලට අර normal HDD hard වල තියෙන slow ගතිය මේකේ නැහැ. ඉතින් ඒක කියන්න ඕනේ. ඔයගොල්ලෝ දන්නවනේ. ඉතින් ඒක ගැන වැඩි කතා කරන්න දෙයක් නැහැ. ඉතින් ඔන්න මේකේ මිල සටහන් වෙන්නේ 2,40,000ක්. ඔන්න 2,40,000කට ඔයාලට මෙන්න මේ superior මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න මේ දවස්වල ඔන්න MD Computers එකට ආවොත්. ඉතින් ඔන්න brand new lap හොයපු කට්ටියට ඔන්න මම මේ ලැප් තුනක් දැනට මේ දවස්වල දැනට අදට තමයි මේ ලැප් තුනක ප්‍රයිස් වලට අරන් ආවා. ඉස්සරහට තව තියෙනවා ඒවා අරගෙන එන්න.
ඉතින් අන්න බ්‍රෑන්ඩ් නිව් හොයපු කට්ටියට ඔන්න මේ ප්‍රයිස් රේන්ජ් තුනේ මේ ලැප් තුන මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න ඉතින් මාත් එක්ක එකතු වෙලා හිටන මගේ රත්තරන් යාළුවෝ හැමෝටම ඉතින් ඒක කියන ගමන් ඉතින් එහෙනම් ඉස්සරහට තවත් ඉතින් ක්වොලිටි වීඩියෝස් අරගෙන එනවා. ඔයගොල්ලන් ඉතින් ප්‍රයිසස් එහෙම ඔයාලට ඕන කරන දේවල් තියෙනවා නම් කමෙන්ට් වලට දාන්න. එතකොට මම ඔයාලට අරන් එන්නම්. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා මාත් එක්ක එකතු වෙලා මගේ යාළුවෝ හැමෝටම ආදරෙයි. ගොඩක් සන්තෝෂයි. බොහොම ස්තුතියි කියලා කියනවා හැමෝටම. ඉතින් එහෙනම් මම ගිහලා එන්නම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම ජය වේවා.